අද මට හිතුණා ඔයාලට රසම රස බත් එකක් හදාගන්න විදිහ ගැන කියලා දෙන්න. ඉතින් මේක ඉන්දුනීසියන් ස්ටයිල් රසම රස නාසි ගුරන් එකක්. මේක චුට්ටක් සැරට තමයි මම හදාගන්නේ. ඉතින් මම මේකේ ප්‍රමාණවල් කියන්නේ ගෙදර 4 දෙනෙක්ට ප්‍රමාණවත් වෙන විදිහට. ඉතින් මේක හදාගෙන යන අතරතුරදී මම ඔයාලට පෙන්නන්නම් ඕන කරන දේවල් මොනවද කියලා. හරිම පහසුවෙන් හදාගන්න පුළුවන් රසම රස නාසි ගුරන් එකක් මේක. ඉතින් ඔයාලත් මාත් එක්ක හදන්න එකතු වෙන්න. එහෙනම් අපි බලමු කොහොමද මේක ඉක්මනට හදන්නේ කියලා. මුලින්ම අපි ගත්ත චිකන් ටික මැරිනේට් කරගන්න ඕනේ. ඒකට මම ඩාර්ක් සෝයා සෝස් තමයි භාවිතා කරන්නේ. මේක ඕනම සුපර් මාකට් එකක ගන්න තියෙනවා. ඉතින් මේකෙන් තේ හැඳි එකක් එකතු කරලා චිකන් ටික මැරිනේට් කරගන්න ඕන. මම චිකන් ග්‍රෑම් 250ක් මෙතන අරගෙන තියෙනවා. ඉතින් ඉන්දුනීසියන් ස්ටයිල් එකට යාලා මේක හදනකොට ඩාර්ක් සෝයා සෝස් එක තමා භාවිතා කරන්නේ චිකන් මැරිනේට් කරගන්න. ඉතින් මේකෙන් ගොඩක් හොඳ රසයක් එනවා බත් එකට. ඒ ටික මැරිනේට් වෙන අතරතුර මම පෙන්නන්නම් බත් එක හදාගන්න ඕන කරන දේවල්. මේ තියෙන්නේ කලින් දවසේ උයාගත්ත බත් කෝප්ප 4ක් මම අරගෙන තියෙනවා. ඉතින් ඕනම ෆ්‍රයිඩ් රයිස් එකක් හදද්දී වුණත් මෙහෙම රැයක් පරණ බත් එකක් ගත්තී ඒ රයිස් එක ගොඩක් හොඳට හදාගන්න පුළුවන්. මොකද බත් එක බෙරි වෙන්නේ නැතුව, කැඩෙන්නේ නැතුව ලස්සනට හදාගන්න පුළුවන්. මෙතන තියෙනවා තලාගත්ත සුදු ලුණු බික් 3ක්. ඒත් එක්කම කොළපාට ග්‍රීන් පෙපර් ගෙඩියකින් භාගයක් අරන් තියෙනවා. මෙතන රතු මිරිස් කරලක් චූටියට කපලා එකතු කරගත්තා. ඒත් එක්කම බීලුණු සාමාන්‍ය ප්‍රමාණයේ ගෙඩියක් මේ විදිහට කොටු හැඩයට කපාගෙන තියෙනවා. මේ ටික තමයි බත් එක හදාගන්න ඕන කරන්නේ. ඉතින් මේ බත් එකට සෝස් එකකුත් අවශ්‍ය කරනවා. ඒකට මම ඩාර්ක් සෝයා සෝස් සහ සාමාන්‍ය විදිහේ සෝයා සෝස් තමයි භාවිතා කරන්නේ. ඉතින් මේ දෙකෙන්ම මේස හැඳි දෙක ගාන එකතු කරගන්නවා මම. ඩාර්ක් සෝයා සෝස් මේස හැඳි දෙකක් එකතු කරගත්තා. ඒත් එක්කම normal light සෝයා සෝස් දෙකක් එකතු කරගන්න. එකතු කරලා මේක තව චුට්ටක් රස කරගන්න මම සීනි තේ හැඳි එකකුත් මේකට එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. මේ සෝස් එකෙන් තමයි නාසි ගුරන් එකේ ගොඩක් හොඳ රසයක් බත් එකට එකතු වෙන්නේ. ඔන්න ඉතින් දැන් අපි ඔක්කොම හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ බත් එක හදාගන්න. ඒකට මේ විදිහේ භාජනයක් අරගෙන මම ඔලිව් ඔයිල් තමයි භාවිතා කරන්නේ බත් එක හදාගන්න. ඔලිව් ඔයිල් මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ මම අර ඉස්සෙල්ලා චූටියට කපාගත්ත සුදු ලුණු බික් 3 මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරලා ඒ ටික හොඳ රන්වන් පාටක් වෙනකල් බැද ගන්නවා. සුදු ලුණු ටික බැදිලා හොඳ සුවඳක් එන වෙලාවට අපි අර කපාගත්ත බීලුණු ගෙඩියත් මේ වෙලාවේදී එකතු කරගන්න පුළුවන්. එකතු කරලා ඒ දෙකම හොඳට ටෙම්පරාදු කරගන්න. ඒත් එක්කම අපි අර ගත්ත රතු පාට මිරිස් කරලත් එකතු කරගන්න. ඉතින් මේකෙන් බත් එකට සැරගතියක් එනවා. ඔයාලට ගෙදර තියෙන රතු මිරිස් නැත්තම් කොළ මිරිස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේකෙන් අර සැරගතිය එන්න තමයි මම රතු මිරිස් එකක් පාවිච්චි කරේ. ඒත් එක්කම කොළපාට බෙල් පෙපර් ගෙඩියකින් භාගයක් කොටු කපලා මම එකතු කරගන්නවා. බෙල් පෙපර් නැත්තම් ඔයාලට මාළු මිරිස් උනත් භාවිතා කරන්න පුළුවන්. මාළු මිරිස් කරලක් චූටියට කපලා මේ වෙලාවෙදි එකතු කරගන්න. ඒ ටික ඔක්කොම හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපිට පුළුවන් මැරිනේට් කරගත්ත චිකන් ටික එකතු කරගන්න. ඉතින් මේ චිකන් ටික හොඳට තැම්බෙන්න විනාඩි 3ක් විතර පියනෙන් වහලා ඔයාලට පුළුවන් මේ ටික උයා ගන්න. මොකද මස් එක හොඳට තැම්බෙන්න ඕන නේ. ඒ හින්දා විනාඩි 3ක් විතර යනවා මේක ඉදෙන්න. හරි වෙලාව වෙනකල් මේක හොඳට උයා ගන්න. ඉතින් හරියටම විනාඩි 4කට විතර පස්සේ චිකන් ටික හොඳට තැම්බිලා තියෙනවා. ඉතින් මම මුලදී කිව්වනේ මම මේ බත් එක චුට්ටක් සැරට හදාගන්න කියලා. ඉතින් මම මේ වෙලාවේදී chili paste තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ඔයගොල්ලන්ට ඊට වැඩිය සැර අවශ්‍ය නම් තව ටිකක් වැඩි කරගන්න පුළුවන්. සැර විතරක් නෙමෙයි පොඩි පැණි රස ගතියකුත් එනවා. මොකද අපි සෝස් එකටත් සීනි චුට්ටකුත් දාගත්තානේ. ඉතින් පැණි රස සැර ඒ දෙකම එකතු වුණාම තමයි බත් එක්ක ගොඩක් හොඳ රසයක් එන්නේ. ඉතින් මේ වෙලාවේදී chili paste එකතු කරලා මම දැන් මේ මිශ්‍රණය හොඳට කලවම් කරගන්නවා. දැන් කරන්න තියෙන්නේ අපි අර ගත්ත බත් ටික එකතු කරගන්න එක. බත් කෝප්ප 4ක් ගත්තානේ. ඉතින් මේ 4ම එකපාර දාගන්න නැතුව ටිකෙන් ටික දාලා මේ මිශ්‍රණෙත් එක්ක හොඳට කලවම් වෙන්න මේ විදිහට කලවම් කරගන්න.
බත් කෝප්ප 4 මේ විදිහට එකතු කරලා කලවම් කරගත්තට පස්සේ අපිට පුළුවන් හදාගත්ත සෝස් එක මේ වෙලාවේදී එකතු කරගන්න. ඉතින් මේකෙන් තමයි බත් එකට ගොඩක් හොඳ රසයක් එන්නේ. සෝස් එක ඔක්කොම එකතු කරගෙන ආපහු කලවම් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් සෝස් එක දාලා කලවම් කරගත්තාම අපි අපේ නාසිගුරන් එක හදාගෙන ඉවරයි. ඉතින් බලන්න කොච්චර ලේසියට ඉක්මනට අපිට මේ බත් එක හදාගන්න පුළුවන්ද කියලා. බත් එක කලින් දවසේ වාගත්තාම අපිට හරිම කෙටි වෙලාවකින් මේ වගේ රසට බත් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමේ මේ වගේ බත් එකක් හදාගත්තාම මේකට වැඩි දෙයක් ඕන කරන්නේ. ගෙදර තියෙන තක්කාලි, පිපිඤ්ඤා, ලූණු වගේ දෙයක් එකතු කරගෙන ඔයාලට අවශ්‍ය නම් සලාදයක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් බිත්තරයක් බෙද ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයක් එක්ක මේ බත් එක ගොඩක් රසට ඔයාලට රස බලන්න පුළුවන්. ඉතින් මේක මම කියලා දුන්නේ ගෙදර 4 දෙනෙක්ට ප්‍රමාණවත් වෙන විදිහට. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. හැමදාම එකම විදිහට කනවට වැඩිය මේ වගේ වෙනස් විදිහට බත් එකක් හදලා බලන්න ඔයාලත් ගොඩක් ආස වෙයි කියලා මම හිතනවා. ඉතින් මම මේ විදිහේ වීඩියෝ එකක් අරගෙන ආපහු එන්නම්. එතකල් මගේ channel එකට subscribe කරලා තියාගන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.